Kawasaki D-Tracker 250 යතුරුපැදිය දැනගත යුතුම කරුණු. D-Tracker 250 මේක පාරට බැස්සම මාර ගැම්ම. හැබැයි පරිස්සම් වුණේ නැත්නම් මේ ගැම්මම ලොකු කරදරයක් වෙන්න පුළුවන්. මේකේ තියෙන 250cc liquid cooled එන්ජිම නිසා පිකප් එක ගැන ආයේ අමුතුවෙන් කියන්න දෙයක් නෑ. හරිම සැරයි. ඒ නිසාම මේක අලුතින් බයික් පදින කෙනෙක්ට නම් එච්චර ගැලපෙන්නේ නෑ. මේක හදලා තියෙන්නේ ඕනෙම වලක් කපාගෙන යන්න පුළුවන් විදිහට. සස්පෙන්ෂන් සුපිරි. හැබැයි මතක තියාගන්න බයික් එක උස නිසා සහ සැහැල්ලු නිසා හයි ස්පීඩ් යද්දි කන්ට්‍රෝල් කරන්න හොඳ පුරුද්දක් තියෙන්නම ඕනේ. අනිත් කාරණේ තමයි නඩත්තුව. KLX එකක් පදිනවා නම් හරියට වෙලාවට සර්විස් කරන්න ඕනේ. ඔයිල් ෆිල්ටර් ගැන බැලුවේ නැත්තම් එන්ජිම ඉක්මනට ලෙඩ දෙන්න පුළුවන්. වියදම ටිකක් සැරයි. කොටින්ම කිව්වොත් මේක පාරේ රජෙක්. හැබැයි Tamanගේ ලිමිට් එක දැනගෙන පැද්දොත් විතරයි ඒ රජකම රැකගන්න පුළුවන් වෙන්නේ. ඔයාගේ යාළුවා අතරේ D-Tracker පිස්සෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. බයික් ගැන මේ වගේ තවත් දේවල් දැනගන්න අපිව ෆලෝ කරන්න අමතක කරන්න එපා.